Hi guys. ඔන්න අපි අදත් ආවා අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් මේ ඕස්ට්‍රේලියාවේ ඇපල් සීසන් එක. ඉතින් අපි හිතුවා අපිත් එන්න ඕනි කියලා ඇපල් පික් කරන්න කියලා. ඉතින් මේ ඇවිල්ලා ඉන්නේ ඕස්ට්‍රේලියාවේ ඇඩිලේඩ් වල හැරිස්විල් ඕචාර්ඩ් එකට. ඔව් එහෙනම් අපි ඇතුළට ගිහිල්ලා බලමු වැඩේ වෙන්නේ කොහොමද කියලා. යමු එහෙනම්. Good afternoon, how are you? 2 adults, yes, $16. Card, yeah. Just tap on there when you're ready. And then down for Alright, thank you. Sorry. ඔව් අපිට එන්ට්‍රන්ස් වලට ඩොලර් 8ක් charge කරනවා එක ඩල් කෙනෙක්ට. ඉතින් අපි දෙන්නෙක් හින්දා ඩොලර් 16ක් අපෙන් ගත්තා. ඒ වගේම මේ වගේ බෑග්ස් දෙකක් දෙනවා අපිට ඇපල් කලෙක්ට් කරගන්න කියලා. ඉතින් අපි මේකට පික් කරන 1 කිලෝ එකක් ඩොලර් 5කට තමයි මේගොල්ලෝ මෙතන විකුණන්නේ. ඉතින් අපි පික් කරලා බලමු. ඉතින් අලුත් එක්ස්පීරියන්ස් එකක්. Yeah. Okay. So welcome. So when you're picking, just roll the apple upwards. It's the correct way rather than pull it down. Just push them up, and they come off much easier. Just make sure you put them into the bag gently so they don't bruise. You're welcome to eat them while you're out here. That's part of the experience, to eat them fresh off the tree. Yeah. So on this side here we have the improved pink ladies with more red colour. Okay. On that side there is the original pink ladies, which some people say has the best flavour. You're welcome to try some of each and mix and match in the one bag, that's okay. The main thing is you enjoy your day, and yeah, we'd love to see your YouTube channel. Okay. Thank you very much. Thank you. Thank you. ඔව් ඉතින් අපිට ලොකු ඉන්ට්‍රොඩක්ෂන් එකක් හම්බුණා. ඒ වගේම ඉතින් අපි පටන් ගන්න හදන්නේ ඉතින් කොහොමද ඇපල් පික් කරන්නේ කියලා. ඒක පික් කරන්න කියන්නේ මෙන්න මෙහෙම මෙන්න මේ වගේ පික් කරලා ගන්න තියෙන්නේ. ඇත්තටම හරියම රහයි. උඩ තමයි හොඳ රතු පාට ඇපල් තියෙන්නේ. හයි අද නිවාඩු දවසක්, අද සෙන්සුරාදා දවසක්. ඒක නිසා ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා ඇපල් පිකින් කරන්න. කොච්චර කට්ටිය ආවත් ඇපල් තියෙන ගස්වල රතු පාට පිරෙන්න. ඒක නිසා කිසිම අඩුවක් වෙන්නේ නැහැ ඇපල් වලින්. අපිට පුළුවන් මෙතන ඉඳන් ඇපල් ඕන තරම් කඩාගෙන කාලා, ඒ වගේම අපිට දීපු බෑග් එකට ඕන තරම් ඇපල් අරන් යන්නත් පුළුවන් පේ කරලා. අපිට දැනගන්න ලැබුණා මේ තමයි මේ අන්තිම වීක් එක මේ අවුරුද්දේ ඇපල් සීසන් එක. ඒක නිසා තමයි අපි මග අරගන්න නැතුව අද ආවේ. තව ඉස්සරහට තියෙනවා එක එක જાති ඇපල් පික් කරන්න පුළුවන්. අපි එහෙනම් ඉස්සරහට ගිහලා බලමු.
මේ බලන්න මේ ඇපල් එක හරිම ලස්සනයි නිකන් ප්ලාස්ටික් වගේ. හොඳට ඉදිච්ච ඇපල් ගෙඩියක්. ඔව් අපිට ඇති වෙන තරමට අපි ඇපල් පික් කරලා ඉවරයි. ඉතින් දැන් මේ ටිකට පේ කරන්න යන්න ඕනේ. ඉතින් අපේ ෆස්ට් ඇපල් පිකින් එක්ස්පීරියන්ස් එක අපි ගොඩක් එන්ජොයි කරා. ඔව් අපි මේත් එක්ක මේ වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් අපේ ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම අපි ඔයගලන්ව හම්බ වෙන්න එන්නම්. එතකන් ගිහිල්ලා එන්නම්. See you. Bye. Bye. $27.30.